අපේ විමසා සිටිනා බොහෝ දෙනෙක් ඇයි මේ සෞඛ්‍ය මාර්ග උපදේශ ප්‍රමාද වෙන්නේ කියලා. අපි මේ සම්බන්ධයෙන් පසුගිය මාසේ ජූනි මාසේ 10 වෙනිදා විතර ඉඳලා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයාට සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම්වරයාට සෞඛ්‍ය අමාත්‍යාංශයේ ගරු අමාත්‍යවරිය සමගත් අතිගරු ජනාධිපතිතුමා සමගත් ඒ වගේම ගරු නීතිපතිතුමා සමගත් අපි සාකච්ඡා කරලා තියෙනවා. මේ සියලු දෙනාම මේ අවශ්‍යතාවය පිළිගන්නවා. නමුත් අපි අවාසනාවකට මේ එය රටේ අවාසනාවකට ඒක තවමත් ගැසට් මගින් රෙගුලාසියක් ලෙස ප්‍රසිද්ධ වෙලා නැහැ. අපි විශ්වාස කරනවා ලබන සතිය තුල ඒ රෙගුලාසියක් ලෙස ප්‍රසිද්ධ වෙවි කියලා. මොකද මේකේ භයානකම තත්ත්වය තියෙන්නේ. දැන් මේ කඳකාඩු වගේ තැනකින් එළියට ගිහිපු කෙනෙක්, පැතුරුණු කෙනෙක් රැස්වීම භූමියකට ඇවිල්ලා අදාළ පක්ෂේ නායකයා තමන්ගේ හිතවත අපේක්ෂකයා ගේ රැස්වීමක වැඩ කරන්න ගිහිල්ලා තිබුණා. ඒක මුළු රටටම පැතිරෙන්න ඉඩ තියෙන. අපි 100ට සීමා කරේ රැස්වීම මේ සඳහායි. නමුත් දැන් 100 300 වුණා 300 500 වුණා සමහර තැන් වල උරණ උර ගැටි දහස් ගණන්. ඒ වළක්වන්න අවශ්‍යයි. ඒ සඳහා මේ සෞඛ්‍ය මාර්ගෝපදේශ රෙගුලාසි ලෙස ගැසට් කිරීම අත්‍යවශ්‍ය වෙලා තියෙනවා. තා කාරුණික ඉල්ලා සිටිනවා මෙම මාර්ගෝපදේශ ගැසට් මගින් ප්‍රකාශ කරන්න කියලා. අපි ලබන සතිය තුල මේ අත්‍යවශ්‍ය කරුණු පුවත්පත් දැන්වීමක් කරා හරි මෙන්න මේ දේවල් අනුගමනය කරන්නයි කියලා ප්‍රකාශයට පත් කරන්න බලාපොරොත්තු වෙනවා.